Welcome to BizHub YouTube channel. BizHub YouTube නාලිකාවට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. අද අපි අලුත් මාතෘකාවක් ඔයගොල්ලන්ට අරගෙන ආවා clothing business එකක් ගැන. මීට කලින් අපි අපේ මාතෘකාව යටතේ clothing business කීපයක්ම අරගෙන ආවා. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එකත් ඔයගොල්ලන්ට ගොඩාක් වැදගත් වෙයි කියලා හිතනවා. මේ වීඩියෝ එකේදී ගොඩාක්ම අපි mainly focus කරන්නේ crew neck t-shirts. එහෙම නැත්නම් round කර t-shirts wholesale ගන්න ස්ථානයක් සහ කොහොමද ගන්නෙ කොහොමද මේ business එක කරන්න පුළුවන් කියන දේ ගැන කෙටි හැඳින්වීමක් කරන එක. ඉතින් clothing business එකක් ආරම්භ කරන්න ඉන්න ඔයාට crew neck t-shirts වෙළඳපොලේ හොඳම අඩුම මිලට ගන්න පුළුවන් වගේම ඉතාමත් ඉහළ ගුණාත්මක භාවයෙන් යුක්ත materials සහ ඒකේ ගුණාත්මක භාවයෙන් යුක්ත නිමයමුකින් යුක්ත ඉතාමත් quality ඇඳුම් ගන්න පුළුවන්. ඕගොල්ලන්ට පුළුවන් අපි මේ වීඩියෝ එකේ සඳහන් කරන link එක හරහා WhatsApp group එකට එකතු වෙලා මේ ආයතනයේ crew neck t-shirts මිලදීගෙන ඉදිරියට මේ ව්‍යාපාරය පවත්වාගෙන යන්න. ඉතින් ඒ වගේම ඕගොල්ලන්ට පුළුවන් ආයතනය සමග එකතු වෙලා විවිධ ගණයේ ඩිසයින්ස් ගන්න. හැබැයි මේකෙදි කියන්න ඕන දෙයක් තමයි ඔයාලට මේ ව්‍යාපාරය කරන්න යම්කිසි මුදලක් ආයෝජනය කරන්න වෙනවා. ඉතින් ඒ මුදල ආයෝජනය කළා තමයි ඔයාට ව්‍යාපාරය කරගෙන යන්න පුළුවන් වෙන්නේ. කිසිම මුදලක් ආයෝජනය කරන්න නැතුව නම් මේ බිස්නස් එක කරගෙන යන්න අමාරුයි. ඒ වගේම ආයතනයේ යම්කිසි ඩිසයින් එකක් ෆුල් පැක් එකක් විදිහට එන්නේ. එතකොට ඒ ෆුල් පැක් එකම ගන්නව නම් තමයි හෝල්සේල් පහසුකම ඔයගොල්ලන්ට හම්බ වෙන්නේ. එතකොට පැක් භාගේ හරි මික්ස් ලොට් හරි ගන්න මේ ආයතනයත් එක්ක බෑ. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ ඒ ගැන හොඳටම දැනුවත් වෙන්න ඕනේ. මෙතනින් එහාට වීඩියෝ එක බලන හැමෝම wholesale pack fitting ගන්න කැමති අය විතරක් බලාගෙන යන්න. එතකොට මම කියන්නම් කොහොමද මේකේ procedure එක කියලා. crew neck t-shirts ගත්තාම ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් අනිත් ඇඳුම් වලට වඩා වැඩි profit එකක් ලබා ගන්න පුළුවන් ව්‍යාපාරයක්. ඒ කියන්නේ අපිට wholesale වියදම් කරන්න තියෙන වියදම ගොඩක් අඩුයි. ඉතින් ඔයගොල්ලන්ට වැඩි ලාභයක් තියාගෙන ඉක්මනට සෙල් කරගන්න පුළුවන් කාට වුණත් ගන්න පුළුවන් ප්‍රයිස් එකක් යටතේ මේ crew neck t-shirts විකුණන්න පුළුවන් නිසා. ඉතින් ඒ වගේම මේකෙදි සඳහන් කරන්න ඕන දෙයක් තමයි බැංක් ඩිපොසිට් විතරයි ආයතනය සමග යන්නේ. එතකොට බැංක් ඩිපොසිට් කළා ඔයාගේ අවශ්‍ය ඩිසයින් එක වෙන් කරගෙන පැක් එක ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ WhatsApp අපි මේ group එකේ link එකක් මේ වීඩියෝ එකේ description එකේ සඳහන් කරනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ WhatsApp group එකත් එක්ක එකතු වෙලා design එක දාපු ගමන් ඒක වෙන් කරගෙන online හරි එම ආයතනයට ඇවිල්ලා හරි ලබා ගන්න. මොකද මේ ඉක්මනින් designs ඉවර වෙනවා වගේම දැනටමත් ආයතන සමග එකතු වෙලා wholesale ගන්න customers ලා ගොඩක් අය ඉන්නවා. ඉතින් ඒගොල්ලොන්ට සහ අලුතෙන් එකතු වෙන කීප දිනක් සඳහා යම්කිසි quantity එකක් මහන්නේ. එතකොට ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ ඇනුම ඉක්මනට දාන තරමට ඒක reserve කරගෙන ඕගොල්ලන්ගේ ස්ථානයට ලබා ගන්න online හරි එහෙම නැත්නම් ආයතනයට ඇවිත් හරි. එතකොට bank deposit විතරක් යන නිසා ඔයගොල්ලෝ බය වෙන්න පුළුවන් මේ කාලේ bank deposit කරලා කොහොමද කරන්න පුළුවන් මේක විශ්වාසනීයද කියලා. එතකොට වගකීමක් තියෙන YouTube නාලිකාවක් විදිහට අපි මේක යම්කිසි වීඩියෝ එකක් මේකේ පළ කරන්නේ ඒ ගැන වගකීමක් අරගෙන. ඒ නිසා ඔයගොල්ලෝ bank deposit කරන්න බය වෙන්න එපා. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපේ comment section එකේ සඳහන් කරන්න. එතකොට අපි ඒ සඳහා ඔයගොල්ලන්ට පිළිතුරක් ලබා දෙන්න පුළුවන් විදිහට වීඩියෝ එකක් කරලා හරි එමත් නැත්නම් මැසේජ් එකක් දාලා හරි ඒකට පිළිතුරක් ලබා දෙන්න. අනික් දේ තමයි කියන්න ඕනේ දැන් ඕගොල්ලෝ ෂොප් එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ලොරියකින් ගෙනහිල්ලා මොබයිල් එකේ බිස්නස් එක කරන කෙනෙක් වෙන්න පුළුවන්. සමහර ඉන්නවා බිස්නස් එක කරන ගමන් part time office වලට ගිහිල්ලා සෙල් කරන. සමහර ඉන්නවා online සෙල් කරන. මේ කොයි විදියට කරන කෙනෙක්ට උනත් මේ ව්‍යාපාරය කරගෙන යන්න ගොඩක් හොඳ එකක්. එතකොට clothing business කියන්නේ කොහොමත් ගොඩක් profits තියෙන දෙයක් වගේම ආයෝජනය කරාම මේක මොනවා වෙයිද කියලා කිසිම බයක් නැතුව ඕනම කාලයක සෙල් කරගන්න පුළුවන් දෙයක්. මොකද ඇඳුම් කියන දේ හැම කාලෙම සෙල් වෙන දෙයක්. ඉතින් මේකට ආයෝජනය කරලා මේ බිස්නස් එක කරන්න ඕගොල්ලෝ බය වෙන්න එපා. වගේම ඕගොල්ලොන්ට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මම ලබා දෙන දුරකථන අංකය හරහා වැඩි විස්තර දැනගන්න පුළුවන්. 071 363 77 38
071 363යි 77යි 38 මේ නම්බර් එක හරහා ඔයගොල්ලන්ට පුළුවන් කන්ටැක්ට් කරගෙන මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. ඉතින් අනිත් දේ තමයි මේකෙදි ඔයගොල්ලෝ ඩිසයින් එක එනකොටම රිසර්ව් කරගන්න බලන්න. මොකද අයිටම් එක ඉක්මනින් ඉවර වෙන නිසා. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් ආයතනයත් සමග එකතු වෙලා හෝල්සේල් දිගටම ගන්න. ඉතින් ෂොප් කරන අයට ගොඩාක් මේක ප්‍රයෝජනවත් වෙනවා කියලා අපි දන්නවා. ඉතින් ඒ නිසා බිස්නස් එකත් එක්ක ඔයගොල්ලෝ එකතු වෙලා රැඳී සිටින්න. අනික් දේ තමයි ඔයගොල්ලෝ පුංචි හරි ව්‍යාපාරයක් කරන්න යනකොට කියන්න ඕන දෙයක් තමයි යම් දෙයක් සාර්ථක වෙයි කියලා හිතලම පටන් ගන්න. මොකද අපි හිතන පොසිටිව් මයින්ඩ් එකම ඇති අපේ යම් කිසි දෙයක් සාර්ථක වෙන්න. ඉතින් ව්‍යාපාර කරන්න ඉන්න ඕගොල්ලෝ හැමතිස්සෙම පොසිටිව් තින්කින් හිතන තරමට ඕගොල්ලොන්ට ඕගොල්ලොන්ගේ ළඟට අවශ්‍ය කරන ධන කිරණ හම්බෙලා ඕගොල්ලොන්ගේ ව්‍යාපාරය සාර්ථක කරගන්න පුළුවන්. එතකොට ගත්තාම සාමාන්‍යයෙන් මේගොල්ලෝ ක්‍රෝනික් T.shirts මහන්නේ 170 180 190 GSM වලින්. ඉතින් ඕගොල්ලොන්ට කොහොම කරත් ක්වොලිටි එක අතින් ඉතා උපරිම තත්ත්වයේ ඇඳුම් අරගෙන ඕගොල්ලන් කස්ටමර්ට රෙකමන්ඩ් කරලා දෙන්න පුළුවන්. ඒ වගේම සිංගල් පොලි පැකින් එන්නේ. පැක් එක සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න කියන්නම් 30 36 48 වගේ පැක්ස් තමයි එන්නේ. ඉතින් ඒක ඩිසයින් එක මත තීරණය වෙනවා. සාමාන්‍යයෙන් medium large XL sizes වලින් එන්නේ. එතකොට ඔයගොල්ලන්ට ratio pack එකක් එන්නේ colors 5 හෝ 6 ඒ විදිහට 30 36 packs ගන්න ඔයගොල්ලෝ බලාගෙන ඉන්න. එතකොට මේකෙදි අනිවාර්යයෙන්ම කියන්න ඕනේ මේ නම් සඳහන් කරලා තියෙන නම්බර් එකට කෝල් කරන්න packs විතරක් ගන්න අය. මොකද ඊට වඩා එහාට අර වෙන දේවල් තියෙනවද කියලා අහලා හරි pack බාගෙ දෙන්න පුළුවන්ද නැත්නම් mix ගන්න පුළුවන්ද කියලා අහලා කතා කරන්න එපා. අපි ආයතනයත් සමග කතා කරලා ඒගොල්ලෝ දෙන ප්‍රොසීඩර් එක තමයි ඔයගොල්ලන්ට සඳහන් කරලා තියෙන්නේ. එතකොට ඒ විදිහටම ඔයගොල්ලෝ මේ contact details අරගෙන අවශ්‍ය packs එකක් හෝ දෙකක් හෝ කැමති ප්‍රමාණයක් ඒ ඩිසයින් එක දාන වෙලාවට ඕඩර් කරලා අරගන්න. ඉතින් මේ අපි හිතනවා දැන් අපේ YouTube නාලිකාව සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට මෙච්චර කාලයක් ව්‍යාපාර අදහස් ගෙනාවා. ඒව ගොඩක් සාර්ථක වෙලා තියෙනවා. එතකොට අපි දන්නවා ඒවයි ගොඩක් views තියෙන්නේ මොනවයින්ද කියලා. එතකොට ව්‍යාපාර අතින් වැඩිපුරම clothing business එකට තමයි වැඩිපුරම views තිබ්බේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් comments උනත් බැලුවහම අද අපේ මේ YouTube නාලිකාවේ දුන්න ideas එක දැනටමත් මේ business එක කරන් යන සාර්ථක වෙලා ඉන්න ගොඩක් අය ඉන්නවා. ඉතින් අද අපි clothing idea එක දුන්නා ඔයගොල්ලන්ට. මේකත් සමග සම්බන්ධ වෙලා වුණත් ඔයගොල්ලන්ට කරගෙන යන්න පුළුවන් හැකියාවක් තියෙනවා ඔයගොල්ලොන්ගේ ඩිසයින්ස්. ඒ කියන්නේ සාමාන්‍ය ඔයගොල්ලොන්ගේ ක්‍රූනෙක් T.shirt quantity කැලි 200ක් නම් ඔයගොල්ලොන්ගේ ඩිසයින් එකක් කරගෙන යන්න පුළුවන්. එතකොට ආයතනේ මම සඳහන් කරලා තියෙන නම්බර් එකට කෝල් කරලා ඔයගොල්ලොන්ගේ ඩිසයින් එක දාන්න. එතකොට ඔයගොල්ලොන්ගේ ඩිසයින් එකට කොච්චර ප්‍රයිස් එකක් යයිද කියලා ඒගොල්ලෝ බලලා කියයි. එතකොට ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම කැලි 200 ඊට වඩා අඩු quantities නම් අහන්න එපා. කැලි 200ට කෝල් එකක් අරගෙන ඔයගොල්ලොන්ගේ ඩිසයින් එක දාලා හෝල්සේල් ප්‍රයිසස් අහලා ඔයගොල්ලන්ගේ බිස්නස් එක දිගට කරගෙන යන්න. එතකොට අපි හිතනවා අද අපි ගෙනාපු මාතෘකාවත් ඔයගොල්ලන්ට ගොඩාක් වැදගත් එකක් වෙනවා කියලා. අනිවාර්යයෙන් මේක හැමම තමයි. එතකොට මතක් කරන්න ඕනේ අපේ YouTube නාලිකාව subscribe කළා නැත්නම් තාම ඔයගොල්ලෝ subscribe කරන් යන්න. ඉතින් අපි ආයි මේ වගේ වටිනා වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔබට සුබ දවසක්.